19.16 ක්ෂණික දුරකථන අංකයේ මෙන්ම කොකනට් ඇප් නමින් දුරකථන යෙදවුමක් හඳුන්වා දීමට පොල් වගා කිරීමේ මණ්ඩලය කටයුතු කර තිබෙනවා. පොල් වගාව ආශ්‍රිතව වගාකරුවන් මුහුණ දෙන ගැටලුවලට මෙම නව දුරකථන අංකය අමතා විසඳුම් ලබා ගත හැකි. ඒ දුරකථන අංකය හා දුරකථන යෙදවුම හඳුන්වා දීම සිදු වුණේ අමාත්‍ය මහින්ද අමරවීර මහතාගේ ප්‍රධානත්වයෙන්. පොල් වගා කිරීමේ මණ්ඩලයේ සභාපති පණ්ඩුක විරසිංහ මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. මේ රෝග තත්ත්වයන්ට ප්‍රතිකාර කරන එක ඒ වගේම ඒවා වළක්වා ගැනීම පිළිබඳව පොල් වගා කරන අයට එච්ච ලොකු දැනුමක් නැහැ. විශේෂයෙන්ම ගෘහස්ථ මට්ටමේ ගස් 7-8ක් තියෙන 10ක් 15ක් තියෙන කෙනෙකුට ඒ පිළිබඳව දැනුවත් භාවයක් නැහැ. ඒ නිසා අපිට මේ දුරකථන අංකය හරහා ඒ අයට ඒ අවශ්‍ය දැනුම ලබා ගන්න පුළුවන්. ඒ වගේම වාණිජ වශයෙන් වගා කරන අයට උනත් ඒ දැනුම ලබා ගන්න පුළුවන්. අපේ සෑම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකම වගේ නිලධාරීන් ඉන්නවා. ඒ අයත් එක්ක ඍජුව සම්බන්ධ වෙලා මේ අවශ්‍ය උපදෙස් ලබා ගන්න පුළුවන් වෙනවා.